අක්කි ලෑස්තිද? ඔක්කොම හරි නේද? අර ෆොටෝග්‍රැෆර්ස්ලා එතන බලන් ඉන්නවා අක්කි. ඔව්. නංගි බ්‍රයිඩ්ස්මේඩ්ලා ඔක්කොම හරි නේද? ඔව්. අර කාර් දෙක ළඟට යන්නේ. අම්මේ හරිද? ලෑස්තිද තාත්තේ කෝ? එන්න කියන්න එන්න කියන්න එන්න කියන්න ෆොටෝ ගහලා අර පොව්වේ චරිත පටන් ගන්න ඕනේ. ඔව් ඔව්. ආ අෂ්ටක් කියන එක නේද? අක්කි කාර් එකට යන්න. වයිට් කාර් එක අතර තියෙන V8 එක. ඔව් බලන්නකෝ එතන කියලා. චුට්ටක් ඉන්න. ඔව් අම්මා එයා තමයි ගන්නේ අෂ්ටක් කියන එක. හෙලෝ. අංකල් ඔයා එනවා නේද? ආ හරි අංකල් බලන් ඉන්නවා හරිද? හරි හරි thank you හරි. හරි හරි. හෙලෝ මල්ලි. ඔව් ඔව් මේ දැන් මම මෙයාලා කිව්වා ෆොටෝග්‍රැෆර් බලන් ඉන්නවා කියලා. හරි දැන් අපි අක්කි එනවා. ඔව්. හරි ඕකේ ඕකේ ඕකේ. අක්කා වෙඩින් කේක් එක හරි නේද? ආ එතෙන්ට ඔයාලා හදලා තියන්න දැම්මම. ඔව් ඒක අවුලක් නෑ අක්කා. හරි හරි. හරි ඕකේ ඕකේ බයි බයි බයි. හරි හරි මං අල්ලන්න. ගන්න. මමද? මම බ්‍රයිඩ්ගේ නංගි ආන්ටි. අයියාගේ පැත්තෙන්ද? ආ. ලස්සනයි. Thank you. Wedding cake එක අල්ලගන්න. ගන්න ගන්න ගන්න. ආ මම ආන්ටි මං කැම්පස්. ඔව්. ආ ගන්න. අනේ බෑ හලෝ නටන්න බෑ මේ පේනවනේ. නෑ ඔයාලා ගිහින් නටන්න. නටන්න නටන්න ඒක අවුලක් නෑ ෂේප් ෂේප්. ඇයි මල්ලි මොකද අවුල? ආ ළමයිද? ආ මං කියන්නේ. සමන්දි අක්කා. අනේ අර ළමයි ටික ගන්නවද? දැන් සර්ප්‍රයිස් ඩාන්ස් එකනේ. එයාලාට අර කැප්චර් කරගන්න බෑ හරියට. ඔව් වීඩියෝග්‍රැෆර්ස්ලාටයි ෆොටෝග්‍රැෆර්ස්ලාටයි. අනේ චුට්ටක් ගන්නවද ළමයිව? Thank you..